Hi Castillo, welcome back to my YouTube channel and I am shanu weerasinghe. ඉතින් මගේ යාළුවන්ට සුබම සුබ අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා. හැමදේටම කලින් ඔයා තාමත් මගේ වීඩියෝස් බලන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුව නම් ඉක්මනටම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. අපි විතරක් නෙමෙයි ලොකු ජන ගඟක් කැලණිය රජමහා විහාරයට ඇවිල්ලා හිටියා. අලුත් අවුරුද්ද හරිම විදිහට ආරම්භ කරන්න. ඉතින් මට ඕනේ වුණා අද දවස ඔයාලත් එක්ක බෙදා ගන්න. හමුදා සෙබළුන් මෙහි සිටින පිරිස හරිම විදිහට කළමනාකරණය කරගන්න ලොකු දායකත්වයක් ලොකු පරිශ්‍රමයක් දැරුවා. සමහර විට ඔයාට කොහෙවත් යන්න බැරි වෙන්නේ නැති. ඔයාගේ ආගමික ස්ථානයට යන්න බැරි වෙන්නේ නැති. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා ඔයාලටත් මේ පින් අනුමෝදන් වෙන්න කියලා. ඒ වගේම මේ පින් හේතු වෙලා ඔයාට සුබ නව වසරක් ලැබෙන්න කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. හැම දෙයක්ම ඉවර කරලා අපි ආව කන්න. මොකද අපි දවල් කෑම ගන්නේ නැතුව තමයි පන්සලට ගියේ. ලොකු කාලයකට පස්සේ තමයි පවුලේ අයත් එක්ක මේ විදිහට එළියට යන්න ලැබුණේ. එහෙනම් මම අදට ඔයාගෙන් සමුගන්නවා. තවත් ලස්සන වීඩියෝ එකකින් ඉදිරියට හම්බෙමු. ඔයාගේ හැම වැඩක්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. බයි බයි කස්ටිය.